දෙදස් දහතුරේ තිස් දෙවනි ගාන මාත් කියන්නේ මේ කෝප්පයක ඇති ජල පෘෂ්ඨයක් මතර ගම්මිරිස් කුඩු සල්පයක් ඉස හරිද පෘෂ්ඨයේ පිරිසිදු වියලි ඇඟිලි තුඩක ස්පර්ශ කරනවා කෝප්පයක් තියෙනවා කෝප්පේ තියෙනවා ජල පෘෂ්ඨයක් ජල පෘෂ්ඨයේ ගම්මිරිස් කුඩු ඉහළ තියෙනවා පිරිසිදු වියලි ඇඟිලි තුඩක් මෙහෙම දානවා ඊට පස්සේ ඉන්පසු ඇඟිලි තුඩේ සබන් සල්පයක් ගල්වා සබම් පොඩක් ඇඟිලි තුඩේ ගාලා මේව ඔබනෝ එතන කියන ඉහත ක්‍රියාවලි වලදී පාසනන් කුමන නිරීක්ෂණ දැකීමට ඉඩ ඇද්ද හරිද මොනවාද පිරිසිදු වියලි ඇඟිලි තුඩේ එබුවාම ගම්මිරිස් කුඩු ඇඟිලි තුඩෙන් ඉවතර ගමන් කිරීමට ඔහොම කි උත්තර ටිකක් දීලා දී මම මෙහෙම කියන්නම් ඔයාලට සබන් දිය වුණාම ජලයේ පෘෂ්ඨිකාත්ය අඩු වෙනවා සබන් දිය වුණාම ජලයේ පෘෂ්ඨිකාත්ය අඩු වෙනවා හරිද ඒක අපි දැනන් ඉන්නවා එතකොට මොකද වෙන්නේ මේ මේකනම් ජල පෘෂ්ඨය මන් ටිකක් තඩියට ගම්මිරිස් කුඩු කෑල්ලක් අඳින්නවා මේ තියෙන ගම්මිරිස් කුඩු කෑල්ල හරිද මම දන්නේ හැඩය මොකද්ද කියලා නමුත් මං හිතනවා මෙහෙම හැඩයක් වෙන්නේ නැති කමන්නේ මොන හැඩේ වුණත් ප්‍රශ්නයක් නැහැ හරිද දැන් මේ ගම්මිරිස් කුඩු කෑල්ල මෙහෙම තියෙනකොට කොහොමද මේ ජලයෙන් පෘෂ්ඨිකාත්ති බලය දෙන්නේ මේ මෙතන මත මෙහෙම පෘෂ්ඨිකාත්ති බලයක් එදෙනවා මෙතන මත මෙහෙම පෘෂ්ඨිකාත්ති බලයක් දෙන සමහර විට ස්පර්ශ කෝණය 90 පොඩ්ඩක් ඔය බල මෙහෙම හැරිලා තියෙන්න පුළුවන් මගේ දෙර සමහර විටක මෙහෙම වුණාන මෙහෙමනම් ගම්මිරිස් කුඩු කෑල්ල මෙහෙමනම් තියෙන්නේ මෙහෙමනම් තියෙන්නේ සමහර විට මෙන්න මෙහෙම හැරිලා තියෙන්නත් පුළුවන් ඔහොම ඒක ප්‍රශ්නයක් නෑ මොකද හේතුව එහෙම පෘෂ්ඨිකාත්ති බල එදෙනවනම් ඒවායේ තිරස් සංරචක කැපෙනවා හරිද සිරස් සංරචක අනුව බලයක් එනෝ පල්ලයට හරිද කුඩා බලයක් එනෝ ඒකත් එතකොට පොඩක් ද්‍රවයේ ඇතුළට තෙරපිලා බැලන්ස් වෙනවා එච්චරයි සක් කිසි ගැටලුවක් නැහැ ද එතකොට දැන් අපි එච්චර කෙලියක් කරන්න ඕනේ මෙහෙම හිතන්නකො වටේටම දැන් මෙහෙම ද්‍රව පෘෂ්ඨය ගෑවිලානේ තියෙන මේ ගම්මිරිස් මේකේ වටේටම මෙහෙම මෙහෙම පෘෂ්ඨිකාත්ති බල දාගෙන ඉන්නේ සමාන බල ඒ සමාන බල හේතුවෙන් මොකද වෙන්නේ සමතුලිතතාවය රැකිලා තියෙනව අවුලන්නේ දැන් වියලි ඇඟිලි තුඩක් මෙහෙම එපුවා කියලා මුකුත් වෙන්නේ හැබැයි සබන් ගාලා ඉවරලා මෙහෙම සබන් දාපු ඇඟිලි තුඩක් මෙහෙම එපුවොත් මේ හරිය සබන් දිය වෙනවා සබන් දිය වෙච්ච ගමන් මොකෝ වෙන්නේ පුතා පෘෂ්ඨිකාත්ය අඩු වෙනවා එතකොට මේක අඩු වෙනෝ මේක කලින් ගානේම දිනන මොකෝ වෙන්නේ ගම්මිරිස් කුඩු කෑල්ල මෙහෙම යනවා ඔව් එහෙම යනවා විල්නේ ඇත්තම කියන්නේ ඒ අර මම මට වීඩියෝ එකක් දාන්න හිටියම ගෲප් එකට බැරිුණා මම දාන්න හරි මමද ඔව තියෙනවා නෙට් එක ඕන තරම් තියෙනවා හරි ගම්මිරිස් කුඩු කෑල්ල මේ පැත්තට මේ සබන්දිය උරච්ච ගාම මේ බලය අඩු වෙනවා මේවා වැඩි මෙහෙ යනවා ඇඟිලි තුඩෙන් ඉවතට ගම්මිරිස් කුඩු ගමන් කර එහෙනම් ගම්මිරිස් කුඩු ඇඟිලි තුඩෙන් ඉවතට ගමන් කිරීමට පෙළ මේ තමයි සබන් ගාපු වෙලාවට අනිත් වෙලාවට මුකුත් වෙන්නේ නැහැ. 4 4නේ උත්තරේ